බෝක සඳහා ස්වභාවික ජලය ලැබෙන්නේ වර්ෂාපතනය මගිනි. බෝක වකාව සඳහා ප්‍රමාණවත් ජලය වර්ෂාපතනය මගින් නොලැබෙන අවස්ථාවන්හිදී ජලය සම්පාදනය කිරීමෙන් එම ජල හිඟතාවය පියවා ගනු ලැබේ. මෙලෙස බෝක වකාවන් සඳහා ජලය සැපයනු ලබන ප්‍රධාන ප්‍රවාහය බවට වර්ෂාපතනය සහ ජල සම්පාදනය හඳුන්වා දිය හැකිය. වර්ෂාපතනයෙන් සහ ජල සම්පාදනය වකින් බෝක වගා කරනු ලබන උස් බිම්වල සහ තෙත් කුඹුරු ඉඩම්වල පස අභ්‍යන්තරයේ සිදුවන පස සහ ජලයේ සම්බන්ධයෙන් පියවි ඇසෙන් නිරීක්ෂණය කිරීමට අපහසු වේ. එබැවින් බෝක වගා කර ඇති පසට ජලය සැපය වූ විට සිදුවන දේ සරලව පෙන්වීම සඳහාත් ඒ මගින් ශේෂ්ත්‍රීය ජල තුලනීය සංකල්පයට පහසුවෙන් නවබෝධ කර ගැනීම සඳහාත් සරල ඇටවුමක් ආධාරයෙන් කරනු ලබන ප්‍රායෝගික ක්‍රියාකාරකමෙන් උපයෝගී කරගත හැක. අපි එහෙමනම් ඉස්සරවම බලමු මේ ඇටවුම සඳහා අවශ්‍ය කරන උපකරණ එහෙම නැත්නම් උපාංග මොනවද කියලා. අතරම මේ තියෙන ආකාරයට මේ තියෙන්නේ අපේ ප්ලාස්ටික් බෝතල් වලින් කපාගත් කොටස්. අපි කියනවා මෙගා බෝතල් කියලා කියන්නේ ලීටර් දෙකේ සිසිල් බීම බෝතල් ප්ලාස්ටික් බෝතල් අපිට සම්පූර්ණ ඇටවුම සඳහා බෝතල් 8ක් විතර ඕන කරනවා එතකොට මේ තියෙන්නේ එහෙම කපාගත් එක බෝතලයක් මේ විදිහට කපාගත් එක කොටසක් අපි යම්කිසි සලකුණක් දාලා තිනවා ඒකට අපිට මාකර් පෙන් එකක් භාවිත කරන්න පුළුවන් ඒ සලකුණේ ගානට අපි පස් පිරීමකට ලක් කරනවා එතකොට තවත් ඒ වගේම බෝතලයක් අරගෙන මේ විදිහට කපා ගන්න පුළුවන්. එතකොට මේ කොටසේ විශේෂත්වය තමයි අපි අඩියේ සමාන ප්‍රමාණයක් සිදුරු විදලා තියෙනවා. මේ තියෙන්නේ අනිත් කොටස මේක එහෙම අඩිය අපි සිදුරු සකස් කරගන්නේ නැහැ. එතකොට ඇටවුම සකස් කරගන්නේ මේ අඩියේ සිදුරු නැති කොටස යටින් තියලා අඩියේ සිදුරු සහිත කොටස අපි උඩින් මේ ආකාරයෙන් තමයි රඳවගන්නේ. මේ තියෙන්නේ දැන් සකස් කරගත්ත එක් එක් ඇටවුම මේ ආදර්ශයෙන් සඳහා සූදානම් කරලා මේ පළවෙනිම තියෙන්නේ වියලි කුඹුරු පස් සාම්පල් එක අවශ්‍ය විදිහට සකස් කරගෙන මේ දෙවනුව පේන්න තියෙන්නේ තෙත් කරන ලද කුඹුරු පස් සාම්පල් එක ඊළඟට අපිට මේ පේන්න තියෙන්නේ වියලි මට්ටමින් තියෙන රතු දුඹුරු පස් සාම්පල් එක සහ මේ අවසාන වශයෙන් තියෙන්නේ තෙත් කර ගන්නා ලද රතු දුඹුරු පස් සාම්පල් එක දැන් අපේ ක්‍රියාකාරකම කරන්න එහෙම නැත්නම් ආදර්ශනය කරගන්න ඇටවුම සකස් වෙලා අවසන්. වැදගත්ම දේ තමයි අපි මේ සියලුම ඇටවුම් වලට සමාන පරිමාවක් ජලය යොදන්න සූදානම් වෙලා තියෙන්නේ. එතකොට අපි බලමු පළමු වතාවට හැම එකටම මේ සමාන පරිමාවකින් ජලය යොදලා කුමක්ද සිද්ධ වෙන්නේ කියලා නිරීක්ෂණය කරමු. දැන් නිරීක්ෂණය වෙනවා ඇති මේ හතරම ගත්තාම තෙත් කරන ලද රතු දුඹුරු පස් සහිත ඇටවුමේ තමයි පළවෙනිම ජලය කාන්දු වීමට ලක්ුණේ අපි බලමු තවත් ඊළඟට දැන් වියලි මට්ටමින් තියෙන රතු දුඹුරු සාම්පලේ තාම ජලය පල්ලෙහාට ගිහිල්ලා නැහැ එතකොට තෙත් මට්ටමින් තියෙන කුඹුරු පසෙත් පල්ලෙහාට ගමන් කිරීමක් අපිට තාම දක්නට ලැබෙන්නේ නැහැ අතරම වියලි මට්ටමින් තියෙන කුඹුරු පසේ පල්ලෙහාට ගමන් කරා නමුත් අපි යොදන ලද ජල ප්‍රමාණය අපි තව වැඩි කරලා බලමු මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. හරි. අපේ පළවෙනි අවධානය යොමු කරගමු කුඹුරු පස කෙරෙහි. මේ දෙක සංසන්දනය කරපුවාම දැන් නිරීක්ෂණය වෙනවා ඇති වීලි මට්ටමින් තිබුණු අපේ කුඹුරු පසේ ජලය පල්ලෙහාට වැසෙන්න පටන් ගත්තා. නමුත් තෙත් මට්ටමින් තියෙන කුඹුරු පසේ මම අර යොදපු සම්පූර්ණ ජල ප්‍රමාණයම වගේ පස් මට්ටමින් උඩ තමයි රැඳිලා තියෙන්නේ. ඉස්සලා කරපු ක්‍රියාකාරකමෙන් මිනිත්තු 10කට විතර පස්සේ අපි බලමු කුඹුරු පස
වියලි ස්වභාවයෙන් තිබ්බ කුඹුරු පසේ අඩියේ තියෙන භාජනයේ ජලය එකතු වෙලා තියෙන ආකාරයත් තෙත ස්වභාවයෙන් තිබ්බ කුඹුරු පසේ අඩියේ ජලය එකතු වීමක් නැති තරම් නමුත් භාජනයේ උඩ ඒ කියන්නේ පස් මට්ටමට ඉහළින් අපි භාවිතා කරපු ජලයට එකතු වෙලා තියෙන ආකාරයත් පේනවා ඇති මේකෙන් කියවෙන්නේ මොකක්ද ඇත්තටම අපේ තියෙන කුඹුරු පසක ජලයේ යෙදුවාම අභ්‍යන්තරයේ සිද්ධ වෙන දේ අපි දැන් මේ එලි දක්වලා තියෙන්නේ වියලි ස්වභාවයෙන් තිබ්බ කුඹුරු පසක අපි දන්නවා විශාල ප්‍රමාණයේ සිදු එහෙම නැත්නම් සිදුරු තියෙනවා ඊළඟට අපිට කියනවා ඒවට ක්‍රැක්ස් එහෙම නැත්නම් පැලුම් තියෙනවා එතකොට මේ වගේ ස්වභාවයකින් තියෙන පසකට ජලය යෙදුවාම සිද්ධ වෙන දේ තමයි අපිට මේ නිරීක්ෂණය වුනේ අපි යොදන ජල ප්‍රමාණය වැඩි ප්‍රමාණයක් පස අභ්‍යන්තරයට ගමන් කරන අර පැලුම් ඔස්සේ එතකොට මූලමණ්ඩල කලාපයේට ජලය හිඟතාවයකට ලක් වෙනවා ඉතින් ඒකෙන් අදහස් වෙන්නේ මොකද්ද අපි යම් කිසි මට්ටමකට හෝ කුඹුරු පසක් තෙත් ස්වභාවයෙන් තබා ගත යුතුයි මේ මට්ටමට වීලි ස්වභාවයට පත් වුනහම සිද්ධ වෙන්නේ අර ජල හානිය වැඩි වෙන එක. ඒක හොඳ දෙයක් නෙවෙයි ගොවි මහත්තයෙකුට ජලය අර පරිස්සමෙන් භාවිතා කරන අවස්ථාවකදී. ඒ වගේම තමයි තෙත ස්වභාවයෙන් තියෙන කුඹුරකට ජලය දුවහම සිද්ධ වෙන දේ මේ නිරීක්ෂණය වුණේ යොදන ජලය සියල්ලම පාහේ පස මතුපිට ක්‍රැස් වෙනවා. එහෙමනම් මේ යොදන ජලය පරිස්සම් කරගන්න අපි හිතමුකෝ වාරී ජල සම්පාදනය නැතත් වැස්සෙන් ලැබෙන ජලය කියලා එහෙමනම් අපිට පාලනයක් නැති වෙනවා මේ ජලය ටික පරිස්සම් කරගන්න අපේ කුඹුරු එහෙම නැත්නම් ලියදිවල නියරවල් මනාව සකස් කරලා ජල හානියෙන් තොර විදියට සකස් කරගත යුතු වෙනවා එහෙම නැත්නම් ලියද්දට ලැබෙන ජලය අපිට යෑමට ලක් වෙන හේතුව මේ තවදුරටත් පස අභ්‍යන්තරයට යෑම පහසුවෙන් සිද්ධ නොවන නිසා කුඹුරක් වේලි අවස්ථාවේ තියෙද්දී ජලය යොමු කරොත් එහෙම අපිට දක්නට ලැබෙන මෙන්න මෙහෙම දෙයක් නමුත් ගොවි මහත්තුරුන්ට අපිට පස තුල සිද්ධ වෙන්නේ මොකද්ද කියන එක පිළිබඳ අවබෝධයක් නැහැ. නමුත් මේ වගේ සරල ඇටවුමක් ඔස්සේ පස අභ්‍යන්තරයේ ජලය යෙදුනහම සිද්ධ වෙන දේ ගැන පැහැදිලි කිරීමක් කර ගැනීමේ අවස්ථාව අපිට උදා වෙලා තියෙනවා. දැන් ඔබට නිරීක්ෂණය වෙන ඇති තෙත් සහිත සරුදුමු පස් සහිත සාම්පලේ වෑසීමට ලක් වෙනවා. ඊළඟට වියලි රතුමු පස් සහිත සාම්පලේ ක්‍රමක්‍රමයෙන් ජලය පල්ලෙහාට ගමන් කරන ආකාරය. විශේෂයෙන්ම රතුදුඹු පස ගැන කියනවා නම් මේ ආකාරයට තෙත් සහිත රතුදුඹු පසකට අපි ජලය යෙදවුවොත් වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඒ කියන්නේ අපේ බලාපොරොත්තුව ජල සම්පාදනය වුණාට පස තෙත් සහිත බව නම් ජලයේ පද්ධතියෙන් ඉවත් වීමක් තමයි සිද්ධ වෙන්නේ. නමුත් ගොඩක් වියලි මට්ටමේ තියෙන පසකට රතුදුඹු පසට ජලය යෙදුවාම පස අභ්‍යන්තරයට ගමන් කරන්න යම්කිසි කාලයකට ගත වෙනවා. එතකොට ඒක තමයි මේක නිරීක්ෂණය කරගන්න තියෙන දේ. තෙත සහිත පසකට ජලය යෙදීම විශේෂම රතුදුඹු පසට ජලය යෙදීම අපිට හානියක් වෙන්න පුළුවන් ජල හානියකට අවස්ථාව උදා කරලා දෙන්නේ මෙන්න මේ ආකාරයෙන්. නමුත් ගොඩක්ම වියලි පසකට රතුදුඹු පසකට ජලය යෙදුනහම පස අභ්‍යන්තරයට ජලය ගමන් කරන්න යම්කිසි කාලයක් ගත වෙනවා. එතකොට ඒකත් ඊටමත් ඒකත් සුදුසු ලක්ෂණයක් නෙවෙයි. රතුදුඹු පසේ තෙත් සහිත ස්වභාවය තිබ්බහම අපිට පේන ඇති මේ ජලය එක රැස් වෙලා තියෙනවා. එක රැස් වීමෙන් අදහස් වෙන්නේ පද්ධතියෙන් ජලය ඉවත් වෙලා ගිහිල්ලා තියෙනවා. එතකොට මේ අපේ ඇටෝම තුල පාර්ශ්වික ජලය ගමන් කර නොහැකි නිසා මොකද්ද සිද්ධ වුනේ? පස අභ්‍යන්තරයට ජලය ගමන් කරා. එහෙම නැත්තම් සිද්ධ වෙන්නේ ඇත්තටම මේක අපි හිතමුකෝ ඇත්තටම ක්ෂේත්‍රය තුලදී නම් සිද්ධ වෙන්නේ පස අභ්‍යන්තරයට ගමන් කරනවා වෙන්නත් පුළුවන් නැත්නම් පද්ධතියෙන් ඉවත් වීමක් ලක් වෙන්න පුළුවන් පාර්ශ්වික ගමන් කරලා. ඉතින් එහෙම දෙයක් සිද්ධ වෙනකොට ආපහු සිද්ධ වෙන්නේ අපි යොදන ජලය අපතේ යෑම. හැබැයි වියලි ස්වභාවයෙන් තිබ්බ රතුදුඹුරු පසට ජලය යොදුනහම පේනවා ඇති තාම අපිට අභ්‍යන්තරයට ගමන් කිරීමක් දක්නට ලැබෙන්නේ නැහැ. නමුත් හොඳට මේකේ තියෙන සොයිල් ප්‍රොෆයිල් එක එහෙම නැත්නම් සමස්ත පස් පරිමාව හොඳට තෙත් වෙලා තියෙනවා. නමුත් පිටතට යෑමක් ලක් වෙලා නැහැ. එහෙමනම් රතුදුඹුරු පසක් එහෙම නැත්නම් උස්බිම් වගා කරන පසක් විශේෂයෙන්ම ජලය යෙදෙනකොට අපි පරිස්සම් වෙන්න ඕන. දැනටමත් ජලය අවශ්‍ය ප්‍රමාණයට තියෙනවා නම් ජලය යෙදීම සුදුසු දෙයක් නෙවෙයි කියන කාරණය. තවත් අපි ස්වල්ප ජල ප්‍රමාණයක් මේ හතරටම එකතු කරලා බලමු මොකද්ද ඊළඟට සිද්ධ වෙන්නේ කියන කාරණය. මොකද අපි මේ හතරටම යොදන ජල පරිමාව සමාන විය යුතු නිසා. මම එතකොට මේ ආකාර ප්‍රමාණයකින් ජලය හතරටම එකතු කරගන්න කටයුතු කරනවා.
නිරීක්ෂණය වෙන නැති තාමත් මේකේ තියෙන අර අවකාශයම නැත්තම් පැලුම් ඒ විදිහටම තියෙනවා යොදන ජලය යොදපු වහම ඉවත් වෙලා යෑමක් තමයි නිරීක්ෂණය වෙන්නේ අපිට නිරීක්ෂණය වෙන්නේ තියෙන ජල මට්ටමේ වැඩිවීමක් මිසක් පස අභ්‍යන්තර යෑමක් තාම නිරීක්ෂණය වෙන්නේ නැහැ දැන් තෙත සහිත මට්ටමකට යම් කිසි විදිහකට මේ අපේ වීලි රතු දුඹුරු පස ඇවිල්ලා තියෙනවා අපි යම් කිසි කාලයක් දීලා බලමු අපේ මොනවද නිරීක්ෂණ ගන්න පුළුවන් වෙන්නේ කියලා මම හිතන්නේ ඉතා ක්‍රමානුකූල කියන්නේ බොහොම මන්දගාමී විදිහට පස අභ්‍යන්තරයට ජලය ගලා යාමක් පෙන්නුම් කරනවා නමුත් ඒකට යම් කිසි කාලයක් ගත වේවි අපේ තෙත සහිත රතු දුඹුරු පසට අපි මේ විදිහට ජලය එකතු කරලා බලමු අපේ පෙර නිරීක්ෂණයෙන් අපිට දක්නට ලැබෙනවා අර එකතු කරන ජල ප්‍රමාණය දැන් පද්ධතින් ඉවතට යෑමක් තමයි සිද්ධ කරනු ලබන්නේ ගත යුතු පාඩම් කීපයක් තියෙනවා අපේ කුඹුරු පසක් සහ උස්බිම් පසක් හැසිරෙන ස්වභාවය වෙනස් මෙතනදී අපි කීප තුන් අතාවක් පමණ ජලය යොදලා බැලුවා කොහොමද සිද්ධ වෙන්නේ කියලා තෙත් සහිත කුඹුරු පස තියෙන එකේ පේනවා ඇති දැන් අපි ලියද්දක් ගත්තොත් එහෙම ලියුදු මට්ටමින් ඉහළටම දැන් එකතු කරපු ජලය එකතු වෙලා එක්රැස් වෙලා තියෙන ආකාරයත් වියලි ස්වභාවයෙන් තිබ්බ පැලුම් සහිතව තිබ්බ කුඹුරු පස තාමත්ම ඒ පැලුම් සහිත ස්වභාවය නිසා එකතු කරන ජලය ඉවත් වෙලා ගියපු ආකාරයක් තමයි තාම නිරීක්ෂණය වෙන්නේ එතකොට උස්බිම් වල තියෙන රතු දුඹුරු පසේ දැන් නිරීක්ෂණය වෙනවා ඇති මෙතනදී අපිට තෙත් සහිත රතු දුඹුරු පසේ නිරීක්ෂණ වුණා මුල ඉඳලම ජලයේ ඉවත්ව ගිය ආකාරය පද්ධතිය රැඳෙන්නේ නැතුව හැබැයි දැන් නිරීක්ෂණය වෙනවා යම් කිසි මට්ටමකට තෙත් වුණාට පස්සේ වීලි ස්වභාවයෙන් තිබ රතු දුඹුරු පස දැන් අපිට නිරීක්ෂණය වෙනවා පද්ධතියෙන් ජලය ඉවත්ව යන ආකාරය එතකොට වියලි රතු දුඹුරු පසකට යම්කිසි මට්ටමක් දක්වා ඒ ජල ප්‍රමාණය රඳවාගෙන තියාගන්න පුළුවන් හැබැයි ඒ මට්ටම පැනනට පස්සේ ගිලුණාට පස්සේ මේ කලින් තෙත සහිත රතු දුඹුරු පසේ සිද්ධ වුණ ආකාරයටම පද්ධතියෙන් පස් ජලය ඉවත්ව යන ආකාරය තමයි අපිට දක්නට ලැබෙන්නේ. එතකොට ජල සම්පාදනයකදී වගේ දෙයකදී තීන්දුව තීරණ ගන්න හරි වැදගත් වෙනවා. මොකද යම්කිසි මට්ටමක් දක්වා තමයි අපි ජල සම්පාදනය කළ යුත්තේ. ඒ මට්ටම ඉක්ම ගියාට පස්සේ ඒ ජලය පද්ධතියෙන් ඉවත් වෙනවට තමයි කටයුතු සිද්ධ වෙන්නේ කියන කාරණය මනාව අපිට නිරීක්ෂණය කරගන්න පුළුවන් මේ වගේ ඇටෝමක අපිට පහසුවෙන් සොයා ගන්න පුළුවන් උපකරණ එහෙම නැත්නම් ඇටෝම් භාවිතා කරලා අපේ ගොවි මහත්වරුන්ට එහෙම නැත්නම් නිලධාරී මහත්වරුන්ට මේ ගැන අවධානයක් දී යුතු කණ්ඩායමකට පැහැදිලි කරගන්න මේ ඇටෝම සාර්ථක ඇටෝමක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් එකක් කියලා අපි බලාපොරොත්තු වෙනවා